ආදරය ගැන වෙනස් කතාවක්. ශ්‍රී ලාංකීය සිනමා ප්‍රේක්ෂකාගාරයට අපි ආරාධනා කරනවා මේ ඔබගේ හදවතේ ආදරේ කොච්චර තැන්පත් වෙලා තියෙනවද කියලා කාලෙකින් දැනගත්තේ නැත්නම් චන්දරේගේ වයිෆ් බලන්න එන්න කියලා. ඇත්තටම හුදු ස්ත්‍රී පුරුෂ ප්‍රේමයට එහා ගිය, අභිබවා ගිය ඔබගේ හදවතේ ප්‍රේමය වෙනුවෙන් කොච්චර ඉඩක් තියෙනවද? ඒක ඇත්තටම ආදරය ගැන අලුත් කතාවක්. ආදරය ගැන වෙනස් කතාවක්. ආයිත් මම කියනවා මේ ඔබගේ හදවතේ ආදරයට කොච්චර ඉඩ තියෙනවද කියලා. ඔබට මැනගන්න ඔන්න ප්‍රසන්න ජයකොඩි ඔබට අවස්ථාවක් දීලා තියෙනවා සහ ඉතාම හෘදය සාක්ෂියේ ගැඹුරුම තැනින් කියන්න කැමති මම කාලෙකට පස්සේ ලංකාවේ සිංහල චිත්‍රපටියක් බලලා දෙපාරක් විතර මගේ ඇස්වලට කඳුළු ගේන්න ප්‍රසන්න ජයකොඩිට පුළුවන් වුණා. ඉතින් ලංකාවේ සිනමාවේ තවත් හැරවුම් ලක්ෂ්‍යයක් මේ විදිහට චන්දරේගේ වයිෆ් විසින් සලකුණු කළ බව ඉතාම සතුටින් සිනමාවට ආදරය කරන සහ මේ සමාජයේ හැමතැනම එකිනෙකාට ගෞරව කිරීම, ආදරය, සෙනෙහස තව තවත් බෝ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන අපි මේ සිනමා පටය හැමෝටම බලන්න කියලා ආරාධනා කරනවා..